ඊළඟට තියෙන්නේ 13 වෙනි ගාන තියෙන්නේ පහත සංසිද්ධිය අතරින් අනුනාදය මගින් පැහැදිලි කර නොහැකි සංසිද්ධිය වන්නේ. හරිද? විස්තරයේ වැඩි වෙන විට වැඩි වෙන පරිදි උන්චිල්ලාවක් පැදීමේ ක්‍රියාව. ඊළඟ එක උච්ච ස්වරයකින් නාද කිරීමේදී වීදුරු පදනක් පළුදු වීම. හරි. පළවෙනි එක ගමුකෝ. විස්තරයේ වැඩි වෙන පරිදි උන්චිල්ලාවක් පැදීමේ ක්‍රියාව. ඒක අනුනාදයක් නෙවෙයි නේ කියන්නේ. අනුනාදය කියන්නේ මොකක්ද? අනුනාදය කියන්නේ කෘත සංඛ්‍යාත. ඒ කියන්නේ මොකක් හරි මගින් අනුනාදේ කරවනවා. ඒ කියන්නේ උදාහරණයක් විදිහට සාමාන්‍ය වායු කඳක් අනුනාදය කරනවා සරසුලක් කම්පණය කරලා ඒ වායු කඳ අනුනාදය කරනවා. ඒ කියන්නේ තවත් ප්‍රභවයක් මගින් ඊට සමාන සංඛ්‍යාතකින් යුතුව තවත් දෙයක් අනුනාදය කරනවා. තවත් දෙයක් කම්පණය කරන මේ සංඛ්‍යාතය. හරි ඒකට අනුනාදය කියන්නේ. ඒ කියන්නේ සරල කියන්නේ අර්ථ දැක්වීම කියන්නේ කෘත සංඛ්‍යාතයේ ස්වභාවික සංඛ්‍යාතයට සමාන වෙලාවට අර කෘත සංඛ්‍යාතයෙන් කම්පණය කරවද්දී ස්වභාවිකව කම්පණය වෙනවා. හරි. ඒකනේ අනුනාදි කියන්නේ සරල. ඊට පස්සේ විස්තරයේ වැඩි වෙන පද උන්චිල්ලා පැදීමේ ක්‍රියාවලිය හින්දා හැම වෙන්නේ නැහැ. ඒ කියන්නේ ඒක පැදීමේ ක්‍රියාවලියක්. ඒ කියන්නේ තවත් දෙයක් මයින් කම්පණය කරලා කරන දෙයක් නෙවෙයි. උච්චස්වරයෙන් නාද කිරීමේදී වීදුරු බඳුන් පළුදු වීම. හරි. මොකද වෙන්නේ? උච්චස්වර නාද කරද්දී වීදුරු වල කම්පන සංඛ්‍යාතය අන්න ඒ උච්චස්වර වල කම්පන සංඛ්‍යාතයට සමාන වුණාම ඒක මේ වැඩි විස්තර වලින් කම්පණය වෙලා වීදුරු පළුදු වීම සිදු වෙනවා. හරි. ඊළඟ එක සරසුල් දැත්තකට පහර දුන්න විට ඒ කම්පණය වීම. හරි මෙහෙමයි. සරසුල එක දැත්තක් කම්පණය කරාට පස්සේ එක දැත්තකට පහර දීලා කම්පණය කරාට පස්සේ සරසුලේ අනිත් දැත්ත. හරි. ඒ සරසුලේ කියන්නේ දිග ඝනත්ව සමාන වුණාට පස්සේ ඝනත්වයන් මාපාංග සමාන වුණාට පස්සේ සරසුල කම්පණය වෙන්න දැන් සරසුල එක දැත්තක් කම්පණය වෙද්දී අනිත් දැත්ත කම්පණය වෙනවා. ඒකට හේතුව තමයි ඒ දැන් එක දැත්තක කම්පන සංඛ්‍යාතය අනිත් දැත්තේ කම්පන සංඛ්‍යාතය ස්වභාවික කම්පන සංඛ්‍යාතය සමානයි. එතකොට එකක් කම්පණය කරවත් දෙක කම්පණය වෙන්නේ ඒකේ ස්වභාවික සංඛ්‍යාතය. එතකොට ඒක ප්‍රභවය විදිහට වැඩ කරලා අනිත් දැත්ත කම්පණය වෙනවා. මොකද ස්වභාවික සංඛ්‍යාතයන් සමාන නැහැ. හරි. ඊළඟ අවස්ථාව. හමුදාචාර පෙළපාලියකින් අනුපිළිවෙලින් පාත්තපින් 15ක් මතින් ගමන් කරන විට පාලමට හානි සිදු වීම. ඒ කතාව හරි සාමාන්‍යයෙන් පෙරට යද්දී එහෙම පාලම් වලින් එහෙම යන්නේ නැහැ. හේතුව මොකද පාලමේ කම්පන සංඛ්‍යාතය අර පාදවල මේ පාද ඒ තියෙන රටාවේ කම්පන සංඛ්‍යාතයට සමාන වුණාට පස්සේ පාලම වැඩි විස්තරයකින් කම්පණය වෙන්න ගන්නවා. ඒ වැඩි විස්තර කතාව වෙන්නේ දන්නවනේ බාට්න අවලම්බේ. සාමාන්‍යයෙන් අවලම්බයක් කම්පණය වෙන්න දීලා එක එක ප්‍රමාණයේ දිගවල් වලින් අපි දන්නවනේ සංඛ්‍යාතයේ සමාන එකයට ආවර්ත කාලය. හරි. සංඛ්‍යාතයේ සමාන එකයට ආවර්ත කාලය. එතකොට මේ වගේ අවලම්බයක් කම්පණය වෙද්දී මේවට තියෙන්නේ මේ දිග වැඩි හින්දා ස්කන්ධ කේන්ද්‍රයට තියෙන දුර වෙනස් වෙන හින්දා ඒවට තියෙන එක එක ආවර්ත කාල. කියන්නේ එක එක ආවර්ත කාලය කියන්නේ තවත් ඉදිරිය ගියොත් සංඛ්‍යාත. එක එක සංඛ්‍යාත තියෙන්නේ. එතකොට මේ ආවර්ත කාලය සමාන එකයට සංඛ්‍යාත වෙන සංඛ්‍යාත සමාන එකයට ආවර්ත කාලය. ආවර්ත කාල දෙකක් සමාන වෙනවා කියන්නේ සංඛ්‍යාත සමාන වෙනවා. මේකේ එකම ස්කන්ධ සමාන ස්කන්ධ දෙල්ලලා මේ එකම දුර තියෙන හින්දා මේකේ කම්පන සංඛ්‍යාතය මේකේ ආවර්ත කාලය මේකේ ආවර්ත කාලය සමානයි. අනිත් පැත්තට මොකද්ද? මේකේ සංඛ්‍යාතය සමානයි. මේ එකක් කම්පණය කරවද්දී ඒක කම්පණය වෙනවා. ඒකේ ස්වභාවික සංඛ්‍යාත අපි දන්නවනේ ස්වභාවික සංඛ්‍යාත කම්පණය. එන්නේ ඒ හින්දා ඒ ශක්තිය අවශෝෂණය කරගෙන මෙවත් කම්පණය වෙනවා. මොකද්ද මෙතන වැඩිපුරම කම්පණය වැඩි විස්තරයෙන් කම්පණය වෙන්නේ වැඩිම මේකේ ශක්තිය හොඳටම අවශෝෂණය කරගන්න පුළුවන් අවලම්බ මොකද්ද? මෙන්න මේක හේතුව මේකේ කෘත සංඛ්‍යාතය මේකේ ස්වභාවික සංඛ්‍යාතයට සමාන. මොකද කෘත සංඛ්‍යාතය කියන්නේ මේක අපි මේක මේ කම්පණය කරන එක අපි කම්පණය කරන්නේ. මේක ශක්තිය අවශෝෂණය කරගෙන ස්වභාවික කම්පණය වෙනකොට අනුනාදේ මේකට අනුව මේක තමයි හොඳටම අනුනාදේ වෙන්නේ. අන්න ඒවයි කතාව. හරි. මේක එතකොට අහන්නේ සංසිද්ධිය අතරින් අනුනාදේ මගින් පැහැදිලි කරන නොහැකි සංසිද්ධිය තමයි ඒ විස්තරයේ වැඩි වෙන පරිදි උන්චිල්ලාවක් පැදීමේ ක්‍රියාවලිය. ඒක සම්බන්ධයක් නෑ මේකට. ඒ කියන්නේ ඒක පැදීමේ ක්‍රියාවලියක්. මේ දෙන ශක්තියත් එක්ක ඊත් එක මොකද වෙන්නේ? සමානුපාතිකයි විස්තරයේ වර්ගයටනේ. දෙන ශක්තියත් එක්ක ඒ විස්තරය වැඩි වෙනවා. ඒක ශක්තිය හා සම්බන්ධ කතාවක්. එතකොට අපිට ගන්න වෙන්නේ
මොකද්ද අපිට ගන්න වෙන්නේ A කියන එක උත්තරේ 13ට උත්තරේ අංක 1 තමයි ගන්න වෙන්නේ. හරි ඊළඟට ඊළඟ ගානට යමු 14 රූපතරංගයේ පෙන්ව ඇත්තේ L1 L2 යනු උත්තල හා අවතල කාච දෙකකි. හරි L1 ඉදිරියේ ඇති නම් ඕලක්ෂී වස්තුව නෙවෙයි මෙතන ඕනම්ම ඕනම් ලක්ෂී වස්තුවේ අවසාන ප්‍රතිබිම්බය අවතල කාචය මගින් I හි සාදයි. L1 උත්තල කාචය O දෙසට කුඩා දුරක් චලනය කළ විට අවතල කාචයෙන් සෑදෙන අවසන් ප්‍රතිබිම්බයේ පැවතිය හැකි ස්ථානය හරි. O දෙසට තමයි කුඩා දුරක් චලනය කරන්නේ. අපි මේකේ මූලිකවම තියෙන කාච කිරණ සටහන් දෙක අඳිමුකෝ. ඉස්සෙල්ලම මොකක්ද මේ උත්තර කාචය කියන සටහන අඳිමුකෝ. හරි. ඉස්සෙල්ලා මුල් එක අඳගමු. ඒකේ තියෙන්නේ මෙහෙම උත්තර කාචයක් තියෙනවා. ඒ උත්තර කාචයක මෙන්න මේ වගේ තැනින් තියෙන වස්තුවේ කිරණ එනවා සමාන්තරව. හරිද? එහෙනම් අපිට දැනගන්න ඕනේ මෙන්න මේ උත්තල කාචයේ නාභි දුර තමයි මෙන්න මේ දුර වෙන්නේ. හරි. ඊට පස්සේ ඒක අවතල කාචයක් මත වැටිලා ඒකේ ප්‍රතිබිම්බය හදනවා මෙන්න මේ I කියන තැන ප්‍රතිබිම්බය හදනවා. හරිද? ඒක තමයි ගානේ කියන්නේ. I කියන තැන ප්‍රතිබිම්බය හදනවා. කියන්නේ මේක කේන්ද්‍රය ප්‍රකාශ කේන්ද්‍රයේ තියෙන. L1 L2 ඕවරින් ඉඳන් එන විදිහට තමයි එන්නේ. හරි. සමාන්තර වෙන්නේ. හරි. දෙවෙනි අවස්ථාවේ මොකද්ද කියන්නේ? ඊළඟ එකේ කියනවා L1 කියන්නේ උත්තල කාචය O දෙසට කුඩා දුරක් චලනය කරනවා. හරි. දැන් තියෙන්නේ මෙන්න මේ O කියන වස්තුව කාචයේ මොකක් මතද තියෙන්නේ? කාචයේ නාභි දුර මත තියෙන. කියන්නේ O තමයි මේ කාචයේ නාභි දුර වෙන්නේ. නාභි තලයේ තමයි තියෙන නාභි දුර තියෙන. තලයේ තමයි තියෙන්නේ. එහෙනම් ඒ තලයේ තියෙන මොකද වෙන්නේ? කාචයට එන එක සමාන්තර ආලෝක කිරණක් යනවා. දැන් මේ කාචය මේ ඕලක්ෂය ඔහොම තියාගෙන කාචය පොඩ්ඩක් මෙහාට ගේනවා. එතකොට මොකද වෙන්නේ? උත්තල කාචයට නාභි දුරින් ඇතුළත පිහිටි වස්තුවක් එනවා. මෙන්න මේ උත්තල කාචයට O කියන පොයින්ට් එක. එතකොට මොකද වෙන්නේ? උත්තල කාචයක නාභි දුර මත වස්තුවක් තිබ්බොත් ඒ එළියට වර්තනය වෙලා යන කිරණ සමාන්තර කිරණ විදිහට තමයි යන්නේ. මේ වෙලාවේ නාභි දුර ඇතුළත වස්තුවක් තිබුවා. කියන්නේ නාභි දුරෙන් ඇතුළත මේකේ නාභි දුර වෙන්නේ. දැන් උත්තල කාච මෙහාට ගෙනාවට පස්සේ දැන් ඕ තියෙන්නේ මේ නාභි දුරත් චුට්ටක් shift වෙන්න ඕනේ මේ පැත්තට. එහෙනම් නාභි දුර තියෙන්නේ මෙහි. වස්තුව දැන් තියෙන්නේ මෙන්න මෙතන ඕ කියන පොයින්ට් එක විතරමනේ තියෙන්නේ. එතකොට මොකද වෙන්නේ? එතකොට අන්න ඒ වෙලාවට මෙන්න මේ O කියන එකේ ප්‍රතිබිම්බය හදනවා සාමාන්‍ය උත්තල කාචයක නාභි දුර ඇතුලේ වස්තුවක් තිබ්බොත් මොන පැත්තේද හදන්නේ? අතාත්තික වස්තුවට වඩා විශාල උඩුකුරු ප්‍රතිබිම්බයක් මෙහි හදනවා. හරි ඒක නේද වෙන්නේ? අතාත්තික වස්තුවට වඩා විශාල උඩුකුරු ප්‍රතිබිම්බයක් හදනවා. ඒ කියන්නේ උත්තල කාචයකට සමාන්තර ආලෝක කිරණ આવොත් ඒක මෙහෙම යනවා වගේම නාභි දුර ඇතුලේ වස්තුවක් තිබ්බොත් ඒ වෙලාවට සමාන්තර ආලෝක කිරණ එහෙම ගිහිල්ලා මේ අය මොකද වෙන්නේ? මෙන්න මෙහි වස්තුවක් හදනවා. හරිනේ. මොන වගේ වස්තුවක් හදන. ඒ කියන්නේ නාභි දුරට ඇතුලෙන් ගෙනාවා. මේ ආලෝක කිරණ ඔහොම යනවා. මේ ආලෝක කිරණ ඔහොම යනවා. සමාන්තර වෙන එක එහෙම යනවා. මෙහෙන් වස්තුවයි. ඒ මොකද්ද මේ නාභි දුර මේ හරිය තියෙද්දි වස්තුව නාභි දුරයි ප්‍රකාශ කේන්ද්‍රයයි අතර තිබ්බොත් හදන්නේ වස්තුවට වඩා විශාල ප්‍රතිබිම්බයක්. හරි. දැන් මේ උත්තර කාචයේ වැඩේ හරි. දැන් මොකද්ද වෙන්නේ? දැන් යමු අවතල කාචයට. අවතල කාචය මොකද්ද කියන්නේ? අවතල කාචයකට අවතල කාචයේ අර කොමන් ප්‍රතිබිම්බයක් නේ හදන්නේ හැම වෙලාවෙම. ඒක ප්‍රශ්නයක් නේ හැම වෙලාවෙම හදන්නේ මේ සමාන්තර ආලෝක කිරණ නාභිය හරහා එනවා වගේ හැම වෙලාවෙම යනවා. ඒක ප්‍රශ්නයක් නේ. ඊට පස්සේ මෙහෙන් එන කිරණ මේක හරහා යන කිරණ තමයි ඒ විදිහට හදන්නේ. දැන් සමාන්තර ආලෝක කිරණ එන්නේ අනන්තයේ තියලා සමාන්තර ආලෝක කිරණක් විතරක් આવොත් කොහෙද හදන්නේ? අවතල කාචයේ. අවතල කාචයේ ප්‍රතිබිම්බ සමාන්තර කිරණ විතරක් આવොත් හදන්නේ නාභි දුර මත. හරි. ඉස්සරහට වස්තුව ගේන්න මොකද වෙන්නේ? මෙන්න මෙහෙන් ආලෝක කිරණ එන්න ගන්නවා.
හරි. ඉස්සරහට වස්තුව ගේන්න ආලෝක කිරණ මෙහාට එන්න ගන්නවා. එතකොට මොකද වෙන්නේ? ඉස්සරහට වස්තුව ගේන්න මෙන්න මේ ප්‍රතිබිම්බයත් ඉස්සරහ හදන්න පටන් ගන්නවා. හරි. ප්‍රතිබිම්බයත් ඉස්සරහ හදන්න පටන් ගන්නවා. දැන් මොකද වෙන්නේ? දැන් කලින් අනන්තේ ඉඳන් දැන් අවතර කාචි කලින් දන්නේ අනන්ත ඉඳන් තමයි ආවේ. අවතර කාචි දන්නේ නැහැ මේ කොහේ ඉඳන් ආලෝක කිරණ ආවේ. එයාට අනන්තයෙන් වගේ ආවා. අනන්තේ හැදුවොත් එයා හදන එයාගේ නාමදුර මත. දැන් අනන්ත ඉඳන් නෙවෙයි එන්නේ. දැන් එන්නේ මෙන්න මේ වගේ දුරකින්. මොකද මේ නාභිදුර ඇතුළෙන් තියන්නේ. එහෙනම් වස්තුව තියෙන නිකන් මේ කාචයට මේකනේ කිරසට මේකෙ මදින්නම්කෝ මම. කාචයට මෙන්න මේ හරිය වස්තුවක් තියෙනවා වගේ තමයි දැන් කියනවා. වස්තුවට වඩා විශාල ටිකක් ලොකු වස්තුවක්. කියන්නේ ඕක කියන පොයින්ට් එක මේ හරිය තියෙනවා වගේ තමයි දැන් කාචයට පේන්නේ. කියන්නේ මේ කොහෙද තියෙන්නේ? අවතල කාචයට ප්‍රතිබිම්බේ පේන්නේ මේ ඕට වඩා චුට්ටක් එහේ ප්‍රතිබිම්බයක් හදලා තියෙනවා වගේ. ඒ කියන්නේ අවතර කාච ප්‍රතිබිම්බ සටහනට අනුව මොකද වෙන්නේ? අනන්තයේ තියෙන නෙවෙයි අනන්තයේ මෙහා ප්‍රතිබිම්බයක් තියෙනවා වගේ. අනන්තයේ මේ පැත්තේ ප්‍රතිබිම්බේ තියද්දී එයා හදන්නේ කොතනද? එයා හදන්නේ එහෙනම් අනන්තේ නම් අවතල කාචයකට වස්තුවක් මෙහාට ගේන්න එයා ප්‍රතිබිම්බය මේ F වල තියෙන ප්‍රතිබිම්බේ එයා ටික ටික ඉස්සරහට ගෙනියනවා කාච පැත්තට. එහෙනම් කොතනද හදන්නේ ප්‍රතිබිම්බේ? අනන්තයේ තියෙන ප්‍රතිබිම්බේ මෙතන හැදුවට අනන්තයේ තියෙන ප්‍රතිබිම්බේ මෙතන හැදුවට මේ වගේ දුරකින් තියෙන ප්‍රතිබිම්බේ හදන්නේ මෙන්න මේ වගේ ඉස්සරහ දැනක හදන්නේ. එහෙනම් මෙන්න මෙතන I කියලා දීලා තියෙනවා. කොතනද ප්‍රතිබිම්බේ හදන්නේ? I හා C2 අතර තමයි ප්‍රතිබිම්බය හදන්නේ. හරි. එයා ගන්න. හරි. ඊළඟට තියෙන්නේ 15 වෙනි ගාන. ඒ කියන්නේ මොකද්ද? පහක් දැක්වෙන්නේ ශේෂ්ත්‍රාචරණයට n channel transistorයක් සරල වෝල්ටීයතා යොදා සරල ධාරා ගෙරීමට හැකිවන ඇසුරු කර ඇති ආකාරයයි. මෙහි S ට සාපේක්ෂව G හි විභවය VGS සමග සොරව් ධාරාවේ ID විචලනය දැක්වෙන ප්‍රස්ථාරය. හරි. යෝකේ ප්‍රස්ථාරය ගන්න වෙන්නේ 4 වෙනි ප්‍රස්ථාරය. ඉස්සෙල්ලාම මොකද්ද ඔය n channel කියන්නේ මොකක්ද? ඕකේ වෙන වැඩේ මම පොඩ්ඩක් පැහැදිලි කරන්නම්. හරි. මූලිකව මෙහෙමයි. n channel transistorයක් කියන්නේ transistorයක් අරගෙන කියන්නේ අපි දන්න transistor ජාති දෙකක් තියෙන එකක් තමයි bipolar junction transistor අනිත් එක තමයි bipolar junction transistor අමතරව අනිත් transistor වර්ගය තමයි ශේෂ්ත්‍රාචරණ transistor. ඒකේ වෙන වැඩේ මම පොඩ්ඩක් පැහැදිලි කරන්නම් ඉස්සෙල්ලාම. හරි. transistor එක තියෙන්නේ කොහමද? මෙහෙමනේ. n channel transistor එක පරිපථ සංකේත තමයි මේක. හරිද? p channel එක කිව්වොත් මෙන්න මේ ඊතලේ අනිත් පැත්තට අඳින්නවා. දැන් n channel එක කිව්වහම මෙන්න මේ ඊතලේ ඇතුල් පැත්තට යනවා. p channel කිව්වොත් ඔක එළියට යන්නේ. හරිද? දැන් මෙන්න මෙහෙම ප්‍රතිරෝධයක් තියෙනවා. බලන්න. ඍණාග්‍රේ ගේට් එකට සෙට් කරලා තියෙන්නේ. මේක ඩ්‍රේන් එකට සෙට් කරලා තියෙන්නේ. මේක සෝස්. හරිද? දැන් පරිපථය සෙට් කරලා මෙන්න මෙහෙම RD කියලා පරිපථයක් සෙට් කරලා තියෙනවා. හරි. ඊට පස්සේ මේකේ ධනාග්‍රයක් සම්බන්ධ කරලා තියෙනවා. ධනාග්‍ර දෙකක් එක්ක ඊට පස්සේ හරි අපිට පරිපථයක් දීලා තියෙනවා මෙහෙම. මම මේක ඉස්සෙල්ලා මොකද්ද වෙන්නේ ක්‍රියාවලිය පොඩ්ඩක් පැහැදිලි කරන්නම්. මේ ප්‍රස්ථාරය නම් ඔකේ උත්තරේ ගන්න වෙන්නේ උත්තරේ අංක 4. 4 ගන්න වෙන්නේ. හරි මොකද්ද වෙන්නේ කියලා පැහැදිලි කරන්නම්කෝ. n channel කියන එකේ තේරුම තමයි මෙන්න මේ channel එක. channel එක n වර්ගයේ අර්ධ සන්නායකයකින් හදලා තියෙන්නේ කියන්නේ. මේක n වර්ගයේ අර්ධ සන්නායකයකින් හදලා තියෙන්නේ. ඊට පස්සේ ඔන්න ඕකට මෙන්න මේ වගේ ඒ කියන්නේ මේක සිලින්ඩරාකාර වෙන්න පුළුවන් ප්‍රශ්නයක් නෑ. හරිද? ශේෂ්ත්‍රාචරණ transistor එන්නේ. යුනිපෝල් ජංක්ෂන් මේ වගේ එතකොට p එක තියෙන්න පුළුවන් මෙහෙම ප්‍රශ්නයක් නෑ එතකොට. ඔන්නෝම p එකක්. හරි. ඔන්න ඔය වගේ. හරි. ඒතකොට මෙන්න මේක තමයි p මේක p. මේකේ channel එක සම්පූර්ණයෙන් එන්නේ. ඔකේ හැඩය වෙන්න පුළුවන් මේ වගේ මුද්දක් පහ එකක් තියෙනවා වෙන්න පුළුවන්. ප්‍රශ්නයක් නෑ ඒක. හරි. ඒක සම්බන්ධ කරලා තියෙනවා මෙන්න මේ
දැන් මේ කොටස තමයි ඉතින් මේ තියෙන D අග්‍රය ඩ්‍රේන් අග්‍රය ඊට පස්සේ මේ තමයි ගේට් අග්‍රය මේක සෝස් අග්‍රය හරි මේ මොකක්ද කියන්නේ සොරව්වයි ඔව් මේකේ තියෙන්නේ සොරව් විභවය ඔව් හරි කොහොම හරි ඒක තමයි ඩ්‍රේන් ගේට් සෝස් හරි ඔය දෙනවා හරි දැන් මේකේ මෙහෙම තියෙනවා මේකේ හරි මේක දැන් හොඳට මතක තියාගන්න ඕනේ අපි සාමාන්‍ය බයිපෝල් ජංක්ෂන් ට්‍රාන්සිස්ටර් කියන්නේ අපි පාවිච්චි කරන අර මේ මොනවාද BJT ට්‍රාන්සිස්ටර් කියන්නේ පාදම මෙහෙම ට්‍රාන්සිස්ටර් જાතියක් පාවිච්චි කරන්නේ පාදම කලෙක්ට් එකයි විමෝචකයයි සංග්‍රාහකයේ විමෝචකයේ පාදම කියලා පාවිච්චි කරන්නේ. කලෙක්ටර් බේස් එමිටර් අන්නේ ඒකයි ඒකේ පාවිච්චි කරන්නේ මොන අවස්ථාවද? ඒකේ PN සංදියේ පෙර නැඹුරු අවස්ථාව පාවිච්චි කරන්නේ. දැන් මෙතනක් තියෙනවනේ PN සංදියක් මෙන්න මේවා P. P කොටස් වලින් සම්බන්ධ P තියෙන්නේ මේවා P. මේ P මේ channel එකේ එන්නේ. එතකොට මේක ක්‍රියාකාරී අවස්ථාවට එන්නේ මොන අවස්ථාවේද? පසු නැඹුරු අවස්ථාවේ මේක වැඩ කරන්නේ. ඒ කියන්නේ අපි ප්‍රයෝජනයට ගන්න පසු නැඹුරු ක්‍රියාවලියත් එක්ක. කලින් එක ප්‍රයෝජනයට ගන්න පෙර නැඹුරු ක්‍රියාවලියත් එක්ක. හරිද? BJT ට්‍රාන්සිස්ටර් මේව කරන්නේ මේ පෙර නැඹුරු ක්‍රියාවලිය. මේක පසු නැඹුරු ක්‍රියාවලියෙන් තමයි ප්‍රයෝජනයට ගන්න. හරි. මේකේ සුවිශේෂී දේ තමයි දැන් BJT ට්‍රාන්සිස්ටර්, ඒ කියන්නේ මම දැන් කලින් මෙතන දාලා තිබ්බ ට්‍රාන්සිස්ටර් එක ඒකේ කරන්ට් එක පාලනය කරන්න අපිට පුළුවන් කරන්ට් එක පාලනය කරන්න මේ හරහා යන කරන්ට් එක පාලනය කරන්නේ තවත් කරන්ට් එක. හරිද? එතකොට මෙන්න මේ ශේෂ්ත්‍රාචරණ ට්‍රාන්සිස්ටර් වල කරන්ට් එක පාලනය කරන්නේ වෝල්ටේජ් එකක් පාවිච්චි කරලා. හරි. අපි ඒක කොහොමද වෙන්නේ කියලා බලමු. දැන් බලන්න මෙතන ඍණ අග්‍රයෙන් සම්බන්ධ කරලා තියෙන්නේ. ඍණ අග්‍රයක් P එකට සම්බන්ධ කරාට පස්සේ මොකද වෙන්නේ? දැන් මේකම තමයි මේ ඇදලා තියෙන්නේ. ඍණ අග්‍රයක් P එකට සම්බන්ධ කරාට පස්සේ මොකද වෙන්නේ? ඍණ එකක් P එකට සම්බන්ධ කරාට පස්සේ ඉලෙක්ට්‍රෝන නේ ඍණ කියන්නේ. ඒතර මොකද වෙන්නේ? මෙන්න මේකේ තියෙන ධන ආරෝපණ ඔක්කොම මෙහාට එනවා. ධන ඉන්නේ ඇත්තටම ධන ආරෝපණ වල චලනය වෙන්න බෑනේ. ධන කියන්නේ කොහොරනේ. කොහොර වල චලනය වෙන්න බැරි. ඉන්න තමයි ඍණ අඩුවීම ධනයි කියලා සලකනවා. ඍණ කොහොමද ඉලෙක්ට්‍රෝන නේ. ඒක ප්‍රශ්නේ නේ. ඉලෙක්ට්‍රෝන වලට එහාට මෙහාට යන්න පුළුවන්. එතකොට P ටික මේ පැත්ත කියන්නේ ධන ආරෝපණ මේ පැත්තට ආකර්ෂණය. එතකොට මොකද වෙන්නේ? එතකොට ආයත ප්‍රතිශතක් නිර්මාණය වෙනවා. ඒ කියන්නේ මේකේ තිබ්බ ධන ප්‍රමාණයත් මේ පැත්තට ඇවිල්ලා. මොනවාම ධන ආරෝපණ ප්‍රමාණය මෙහාට ඇවිල්ලා. ඒතර මේකේ ආරෝපණයක් නැහැ. ඒ ආරෝපණය මේ උදාසීන අවස්ථාවට ඇවිල්ලා. එතකොට මොකද වෙන්නේ? එතකොට මෙන්න මේකේ තියෙන ඉලෙක්ට්‍රෝන මේ ධන ටික මෙහාට ඇවිල්ලා ධන ටික ආවට පස්සේ මෙහාටත් මේකටත් ආරෝපණයක් වෙන්නේ. මේකේ ධන මේ සංශුද්ධ අවස්ථාවේ ධන තියෙන්නේ. මේ ඉලෙක්ට්‍රෝන මේ ධන තිබ්බනම් මේකේ මේ මතු පිට හරිය ඉලෙක්ට්‍රෝන ටික මේ පැත්තට මේ n channel එකේ තියෙන වැඩි ඍණ ආරෝපණ ටික මේ පැත්තට බලනවා. දැන් ධන ආරෝපණ මේකේ නෑ කියන්නේ ධන ආරෝපණ මේ පැත්තට ඇවිල්ලා. එතකොට මෙන්න මේකේ මේ ඍණ ආරෝපණ ප්‍රමාණය මේකෙන් ඈත් වෙලා. හරි දන්නේ නෑ කියන්නේ ඍණ ඈත් වෙනවා. හරි. එතකොට හදනවා මෙන්න මේ වගේ ආයත පෙදෙසක්. හරිද? ඒ ආයත පෙදෙස මෙන්න මේකට සාපේක්ෂව. දැන් බලන්න. මෙතන ඍණ. ඒකට සාපේක්ෂව මේකේ ධන. දැන් මේකට s ට සාපේක්ෂව මේක ධන කොහොමද දරන්නේ? එතකොට බලන්න මේකට සාපේක්ෂව මේක ධන. එහෙනම් මේකට සාපේක්ෂව මේක ධන. මේ අවස්ථාවේ කොහොමද තියෙනවා ආයත බෙදෙසක්. මේකට වඩා මේ මේක වැඩි වෙන්න මේ ධන ගති ධන ස්වභාවය වැඩි වෙන්න මෙන්න මේවා මේ පැත්තට ආකර්ෂණය වෙලා ඉලෙක්ට්‍රෝන ටික ආයත බෙදෙස මේ මෙහාට එන්න මොකද වෙන්නේ? ආයත බෙදෙස එන්න මෙහාට යන්න බලන්න. හරිද? තවදුරටත් මෙන්න මෙතන තියෙන විභවය වැඩි කරන්න. තවදුරටත් මෙන්න මේකෙන් දෙන විභවයේ ඍණ ප්‍රමාණය වැඩි කරන්න මොකද වෙන්නේ? මෙන්න මේක ආයත පෙදෙස පින්ච් ඔෆ් වෙනවා කියලා කියනවා. හරි. ආයත පෙදෙස ඔන්න ඔහම ටච් වෙනවා. ඔය අවස්ථාවට කියනවා පින්ච් ඔෆ් අවස්ථාව කියලා. හරිද? ඔන්න ඔහම ආයත පෙදෙස එකට ස්පර්ශ වෙනවා. ඒ එකිනෙකට ස්පර්ශ වුණාට පස්සේ මොකද වෙන්නේ?
මෙහින් දැන් මේක ධන මේක ඍණ වගේනේ. මෙහින් එන ධාරාවට එන්න වෙන්නේ නෑ මෙන්න ආයත පිරිසක් අදලා මේ එතකොට නිකන් මේ දෙක හා වෙලා වගේ. ආරෝපණ මුක්ත කලාපයක්. කිසිම ආරෝපණයක් නෑ උදාසීන නිකන් කුසන්නායක ස්වභාවයක් තියෙන එතකොට. එහෙනම් ආරෝපණ මුක්ත කලාපයක් හදනවා. ඒ අවස්ථාවට මොකද වෙන්නේ? ඒ අවස්ථාවේ මේක කොච්චර වැඩි කරත් මේ පැත්තෙන් කොච්චර වැඩි කරත් මොකද වෙන්නේ? මේ පැත්තෙන් කොච්චර වැඩි කරත් ධාරාවක් මෙහාට එන්න විදිහක් නැහැ. හේතුව මෙන්න මේ වගේ ආයත පිස්සක් හදලා බැරි එකක් තියෙනවා. එතකොට අපිට අඳින්න පුළුවන් මෙන්න මේ ඒ තමා මේ මෙහෙන් එන ධාරාවට තමා ID කියන්නේ. එන්න ඒ ID ධාරාව වෙනස් වෙන්නේ මෙන්න මෙහෙම. මේක VGS. ඒ කියන්නේ මේ ගේට් සෝස්. ගේට් එකට සාපේක්ෂව සෝස් එකේ ඒක අඩුවෙන් ඒ කියන්නේ ඍණ ස්වභාවය වැඩි වෙන්න. ඒ කියන්නේ ගේට් එකේ ඍණ ගතිය වැඩි වෙන්න. සෝස් එකට සාපේක්ෂව ගේට් එකේ ඍණ ස්වභාවය වැඩි වෙන්න. VGS ඍණ වෙන්න මේ පින්ච් ඔෆ් එක මේ ආයත බේස මොකද වෙන්නේ? ආයත බේස ලොකු වෙලා ආයත බේස පහළ වෙනවා. එතකොට මොකද වෙන්නේ? මෙහින් එන ධාරාවද? ඒකයි මෙන්න මේ වගේ ප්‍රස්ථාරික හැඩයක් ගන්න. සමහරවිට VGS බිඳුවක් මෙතනින් මුකුත්ම සම්බන්ධ කරලා නැති වෙලාවට ස්වභාවිකව වෙන ආයත බේසක් නිර්මාණය කරලා ඒ අවස්ථාවට තියෙන්න පුළුවන් ස්වභාවික ආයත බේසක් නිර්මාණය කරනවා. හැබැයි මේක වැඩි කරන්න මේකත් එක්ක ධාරාවක් ගමන් කිරීමේ හැකියාවක් තියෙනවා මුලින්. VGS එක ධාරාවක් ගමන් කිරීමේ හැකියාවක් තියෙනවා VGS බිඳුවක් එද්දී. හැබැයි ඍණ ස්වභාවය වැඩි කරන්න මේ ආයත බේස ලොකු වෙලා මෙතනින් එන ධාරාව අවහිර කිරීමක් වෙනවා. ඒ අවහිර වෙනවත් එක්කම මොකද වෙන්නේ? ID ධාරාවට ගලන්න යන්න බැරි වෙනවා. තව දෙයක් තමයි මේක මතක තියාගන්න ඕනදී මේ ශේෂ්ත්‍රාචරණ ට්‍රාන්සිස්ටර් එහෙම නැත්නම් FET හරිද? මේ ට්‍රාන්සිස්ටර් වල සාමාන්‍ය සන්නායක ක්‍රියාවලියට බලපාන්නේ එක් ආරෝපණ ජාතියක් විතරයි. ඒක හින්දා මේකට කියනවා යුනිපෝල් ජංක්ෂන් ට්‍රාන්සිස්ටර් කියලා. කියන්නේ එක ආරෝපණ ජාතියක් විතරයි මේකට පාවිච්චි වෙන්නේ. ඒ තමයි මේකට නම් ඉලෙක්ට්‍රෝන. හැබැයි බයිපෝල් ජංක්ෂන් ට්‍රාන්සිස්ටර් එක අපි කලින් කතා කරපු පාදම සංග්‍රහකයේ විමෝචකයේ තියෙන ට්‍රාන්සිස්ටර් වල සන්නායක ක්‍රියාවලියට ආරෝපණ ජාති දෙකක් උදව් වෙනවා. ඒ තමයි පළවෙනි එක ඉලෙක්ට්‍රෝන සහ කුහර කියන සන්නායක ජාති මේ ආරෝපණ වාහක ජාති දෙකම උදව් වෙනවා සන්නායක ක්‍රියාවලියට. දැන් මේක නම් ඉලෙක්ට්‍රෝන විතරයි. අනේක තමයි මේ වගේ අහන්න පුළුවන් දෙයක් තියෙනවා. මේකේ මේ ක්‍රියාවලියට කියන්නේ ධාරාව පාලනය කරන්න මොකද්ද පාවිච්චි කරන්නේ? වෝල්ටේජ් එකක් තමයි පාවිච්චි කරන්නේ. හැබැයි බයිපෝලර් ජංක්ෂන් ට්‍රාන්සිස්ටර් එහෙම නැත්නම් අර අපි කතා කරපු මේ BJT මොකද්ද? සංග්‍රාහක විමෝචකයේ පාදම තියෙන ට්‍රාන්සිස්ටර් වල ඒකේ ධාරාව පාලනය කරන්නේ තවත් ධාරාවකින් වෙන්න පුළුවන්. ධාරාවකින් තමයි පාලනය කරන්නේ. IB වලින් තමයි ICIE පාලනය කරන්නේ. හරි එහෙනම් මේකට එන ප්‍රස්ථාරයේ පෙරයන්ක 4 තමයි ගන්න වෙන්නේ. හරි හදාගන්න.